සුබ දවසක් දුවේ පුතේ සියලුම දෙනාට මගේ YouTube channel එකට ඔයාලා හැම කෙනාම ඉතාම ආදරයෙන් පිළිගන්නවා. අපි අද ඉගෙන යන්න යන්නේ විශේෂ යෙදුමක් ගැන let's කියන එක. let's කියලා කියන්නේ පුතේ අපි මොනවා හරි දෙයකට කවුරු හරි හවුල් කරගන්න. ඒක අනකිරීමක් නෙමෙයි ආරාධනයක් ආයාචනය කිරීමක්. අපි හිතමුකෝ මෙහෙම අපි කෑම කමු. let's eat rice. ඒ වගේ. ආ? අපි සින්දු කියමු. let's sing songs. ඒ වගේ මොනවට හරි කතා කරගන්න. let's go to the toilet. අපි toilet එකට යමු. right? let's go to the playground. අපි ක්‍රීඩා පිට්ටනියට යමු. ඒ වගේ කවුරු හරි තව කවුරු හරි යාළුවෝ කීප දෙනෙක් එකතු කරගෙන මොනවා හරි වැඩක් කරන්න. ඒක අනකිරීමක් නෙමෙයි. ඒගොල්ලන්ට ආදරයෙන් ආයාචනා කරලා කතා කරන එකක්. හොඳයි. මෙතන මම වාක්‍යයක් අරන් තියෙනවා. Let's all come together and learn English at Rathna Knowledge. Rathna Knowledge කියන්නේ පුතේ මගේ YouTube channel එකනේ. එතකොට let's all come together. together කියන්නේ මොකද්ද? එකවර එකතු වෙලා එකට. let's all සියලුම දෙනා. let's all come හැම දෙනාම එන්න together එකට. let's all come together හැම දෙනාම එකට එන්න and learn English. ඇවිල්ලා ඉංග්‍රීසි ඉගෙන ගන්න. මෙතන and කියන්නේ ඇවිල්ලා ඉගෙන ගන්න කියනවා. හැම දෙනාම එකතු වෙලා එන්න ඇවිල්ලා ඉගෙන ගන්න මොනවද ඉංග්‍රීස් at Rathna Knowledge. ඒකයි කියන්නේ. ඉංග්‍රීසි ඉගෙන ගන්න රත්න knowledge එකට හැමෝම එකතු වෙමු කියන එක තමයි ඒකේ අර්ථය. ඒ වගේ වාක්‍ය හදන්න පුළුවන් හරි ලස්සන පැටර්න් එකක් පුතේ මේක ඉගෙන ගන්න. එතකොට let's all come together and learn English at Rathna Knowledge. දුවේ පුතේ මම ආදරයෙන් කියනවා මම මේ රත්න knowledge කියන YouTube channel එක හැදුවේ ගොඩාක් දුප්පත් ඒ වගේම ඉගෙන ගන්න බැරි ගොඩක් අවහිරතා තියෙන අද දන්නවා සමාජයේ ගොඩාක් ප්‍රශ්න තියෙනවානේ පුතේ පොත්පත් ගන්න බෑ අම්මලා තාත්තලා කොච්චර වැඩ කරත් ඒගොල්ලන්ට හරියට වැටුපක් නැහැ කෑම කන්න විදිහක් නැහැ රට හොදටම වැටිලානේ තියෙන්නේ ගොඩාක් අපහසුතා තියෙනවා සමහර ළමයින්ට ඉතින් ඒක නිසා ඒ හැම ළමයෙකුටම ගණිතේ ඉංග්‍රීසියේ අමාරු නිසා ගණිතේ ඉංග්‍රීසි මම කරන්න හිතාගත්තා දහස් ගණනේ ලක්ෂ ගණනේ මගේ YouTube channel එකට ඇවිල්ලා ඕගොල්ලෝ ඉගෙනගෙන හොඳට ඉගෙනගෙන ඉංජිනේර්ස්ලා ඩොක්ටර්ස්ලා වගේ වෙනවා නම් මට ගොඩාක් සතුටක් දුවේ ඒක. සතුටක් පුතේ ඒක. ඒක නිසා හැමෝටම මේ channel එක share කරලා ඔක්කොම එකතු වෙලා අපි ඔක්කොම ඉගෙනගෙන ගොඩ යමු. ඒක තමයි මගේ එකම පරමාර්ථය. කවදා හරි දවසක මට සතුටින් ඉන්න පුළුවන්. ඕගොල්ලෝ ලක්ෂ ගණන් මගේ channel එකේ හොඳට ඉගෙනගෙන හොඳට පාස් වෙලා හොඳ ජීවිත සමාජයේ හොඳ පුරවැසියෝ වෙලා වැඩ කරනවා. එතකොට මේකෙන් අපි කියන්නේ let's all come together and learn at Rathna Knowledge. සියලුම දෙනා එකතු වෙලා එකට ඇවිල්ලා රත්න knowledge එකේ ඉංග්‍රීසි ඉගෙන ගමු. මගේ YouTube channel එකේ. මගේ YouTube channel එක රත්න knowledge කියලා ගහපුම ඒකේ තියෙන වීඩියෝ සේරටම ගිහිල්ලා ඔයාට ඕන එකක් තෝරාගෙන බලන්න පුළුවන්. හොඳයි. අපි ඊගාව වාක්‍යය මම ගත්තා let's learn. let's learn කියන්නේ let's all learn. let's learn කියන්නේ අපි ඉගෙන ගමු. let's all learn කියන්නේ අපි සියලුම දෙනා ඉගෙන ගමු. මොනවද? mathematics ගණිතේ and English ඒ වගේම ඉංග්‍රීසි. well හොඳට to become engineers, doctors and teachers. ඉංජිනේරුව වෙන්න, ඩොක්ටර්ස්ලා වෙන්න, ගුරුවරු වෙන්න, ඒ වගේ තව හොඳ ජොබ් කරන්න හොඳට ගණිතේ ඉංග්‍රීසි අමාරුයිනේ පුතේ ඕගොල්ලන්ට. අමාරුයි කියලා හිතන්න එපා. දැන් පස්සේ හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. හොඳට ගණිතය ඉගෙන ගන්න පුළුවන්. මම කරන ටික හොඳට බලාගෙන එදාට ඉවර කරන්න. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ට ඉංග්‍රීසි පුළුවන් වෙනවා. හැබැයි එදාට කරන ටික එදාම කම්මැලි නැතුව ඉගෙන ගන්න ඕන පුතේ. උදේම අවදි වෙන්න කම්මැලි වෙන්න එපා. කාලය රන් හා සමානයි කියලා තියෙනවනේ.
ඒක නිසා නැගිටලා හොඳට ඉගෙන ගන්න, පාඩම් කරන්න, එදාට කියලා දෙන ටික එදාම ඉවර කරගන්න හොඳට. එතකොට ඕගොල්ලන්ට පුළුවන් වෙනවා. එතකොට මේකේ තේරුම let's all learn. සියලුම දෙනා එකතු වෙලා ඉගෙන ගමු. let's all learn. එතකොට ආයාචනා කරනවා ඔක්කොටම ඇවිල්ලා ඉගෙන ගන්න කියලා නේද? let's all learn. හැමෝම ඉගෙන ගමු. මොනවද? mathematics and English. ගණිත ඉංග්‍රීසි well හොඳට. to become වෙන්න engineers, doctors and teachers. මේවා හොඳට වාක්‍ය කියවන්න පුතේ. එතකොට හුරු වෙනවා. මං කිව්වනේ ගොඩාක් කියවලා කියලා පුරුදු වෙන්න කියලා. Let's all learn mathematics and English well to become engineers, doctors and teachers. ඒ වගේ ටට්ටක් ගාලා ඉක්මනට කියවන්න. එතකොට ඔයගොල්ලෝ හුරු වෙනවා. හතර පස්සරයක් විතර මේක කියවන්න දිගටම. හරි. එතකොට හැමෝම ගණිත ඉංග්‍රීසි හොඳට ඉගෙන ගමු. ඉංජිනේරුවරු, දොස්තරලා, ගුරුවරු වෙන්නට. ඒක තමයි ඒකේ අදහස. become කියන්නේ වෙනවා. මේ අමාරු වචන තියෙනවා එදාට හොඳට පාඩම් කරගන්න. හරි. ඊගාව එක මං ගත්තා let's all respect. let's all respect. let's respect කියන්නේ මොකද්ද? ගරු කරනවා. ගරු කරන්න පුරුදු වෙමු නේද? let's all respect කියන්නේ හැමෝම ගරු කරන්න ඉගෙන ගමු. එකෙක් විතරක් නෙවෙයි. කාටද? parents දෙමාපියන්ට, teachers ගුරුවරුන්ට, and elders කියන්නේ වැඩිහිටියන්ට. දුවේ පුතේ මේ අහන්න අද සමාජේ ගොඩාක් නරක වෙලා යනවා. මං ආදරෙන් කරුණාවෙන් කියන්නේ ඕගොල්ලෝ කවදාක්වත් නරක වෙන්න එපා. ඕගොල්ලෝ හොඳ වෙන්න පුතේ. දවසින් දවස හොඳ වෙන්න. අම්මලා තාත්තලා හැම කෙනාම බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලෝ හොඳ ළමයි වෙලා හොඳට ඉගෙනගෙන හොඳ ගුණගරුක නිහතමානී පුරවැසියන් වෙනවා දකින්නනේ. එහෙම නැත්නම් මර්ඩර්ස්ලා, මිනීමරුවෝ, කුඩුකාරයෝ, හොරු, තක්කඩියෝ ඒ වගේ වෙනවා දකින්න නෙමෙයි. හැමෝම ගොඩාක් මේ අපේ සමාජෙන් ගිලිහිලා යන සදාචාර ගුණධර්ම පුහුණු කරගමු. ඒකයි විශේෂයෙන්ම ඕගොල්ලෝ හොඳ මඟට ගන්න මම මේක මෙයා කරේ. හැමෝම එතකොට එකතු වෙන්න, හැමෝම මේ විදිහට හිතන්න, මනස හදාගන්න. let's all respect. අපි හැමෝම respect කරමු. ඒක ආයචනය කරන ඕන කෙනෙකුට කියන්න පුළුවන්. හැමෝටම දහස් ගානකට අපිට කතා කරලා කියන්න පුළුවන්. let's respect කියන එක let's all දාපුම. let's all respect. අපි හැම කෙනාම ගරු කරමු. කාටද? parents වලට. අම්මා තාත්තට. අම්මා තාත්තනේ පුතේ පුංචි කාලේ ඉඳලා දරුවෙක් හදාගෙන උගන්වලා හැමදේම කරන්නේ. අම්මා කෙනෙක් බලන්න පුතේ කිරි දීලා හදාගන්නකොට කිරි කියලා දෙයක් ඇඟේ නැහැනේ පුතේ. ලේනේ කිරට හැරෙන්නේ. ඉතින් ඒවට අපි කෙලගුණ සලකන්න ඕනේ. ඒගොල්ලොන්ගේ හිත රිදවන්න නැතුව හොඳ දරුවෝ වෙලා ඉගෙන ගන්න ඕනේ. එහෙම නේද? හරි. මේ වාක්‍යය බලමුකෝ අපි. let's all respect parents. parents ලාට ගරු කරන්න ඕන. teachers ලානේ අපිට හොඳ නරක කියා දීලා උගන්වන්නේ. එතකොට teachers ලාට and elders වැඩිහිටියන්ට. let's all respect parents, teachers and elders. හැමෝම දෙමාපියන්ට, ගුරුවරුන්ට සහ වැඩිහිටියන්ට ගරු කරමු. ඒක තමයි මේ වාක්‍යයේ අදහස. හරි. ඊට පස්සේ let's help all. help කියන්නේ මොකද්ද? උදව් කරනවා. help. let's help. අපි උදව් කරමු. කාටද? all හැමෝටම. all මොන වගේ අයටද? the innocent poor children. innocent poor children. ගොඩාක් අසරණ, අහිංසක, දුප්පත් අයට to learn ඉගෙන ගන්න. දුවේ පුතේ ඕගොල්ලන්ගේ ඉස්කෝලේ වුණත් පන්තියේ වුණත් හැම ළමයාටම උදව් කරන්න. හැම ළමයාට මොන හරි වචනයකින් හරි උදව් කරන්න ඉගෙන ගන්න. ඒක ගොඩාක් හොඳ යහපත් පුරුද්දක්. සමහර අය ඉන්නව අනිත් එක්කන පළවෙනියා වෙනවට, දෙවෙනියා වෙනවට, තුන්වෙනියා වෙනවට හරිම ඉරිසියයි. එහෙම ඊර්ෂ්‍යා කරන්න එපා. එයා පළවෙනියා වෙනවා නම් මමත් කොහොම හරි පළවෙනියා වෙනවා කියලා ඉගෙන ගන්න පුතේ. හැම ළමයාටම කරුණාව දක්වන්න, දයාව දක්වන්න, ඒගොල්ලන්ට උදව් කරන්න. එතකොට තමයි පුතේ ඕගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. විශ්ව ශක්තිය ඕගොල්ලන්ට ලැබෙන්නේ. විශ්වයෙන් පවායි වගේ හොඳ ළමයින්ට, හොඳ දරුවන්ට උදව් කරනවා පුතේ. ඒක තමයි රහස. හොඳ අය වෙන්න. හැමදාම හැමෝටම උදව් කරන්න. සිය ගණනෙන් දහස් ගණනෙන් මේ channel එක ගැන කියන්න. ඒගොල්ලොත් එතකොට ඉංග්‍රීසි අකුරක් හරි ගණිතේ හරි ඉගෙන ගනි. මොනවා හරි ඉගෙන ගනි. ඒක ඕගොල්ලන්ට ලොකු පිටුහලක් වෙනවා. ඕගොල්ලන්ට අධ්‍යාපනයේ පිහිටන්න ඉගෙන ගන්න. ඒවා හොඳට හිතට අරගන්න පුතේ. එතකොට let's help all. අපි හැමෝටම උදව් කරමු. කාටද? the innocent poor children to learn ඉගෙන ගන්න. අපි අහිංසක දුප්පත් දරුවෝ හැමෝටම ඉගෙන ගන්න උදව් කරමු.
මමත් මේ channel එක හදපු එකේ එකම පරමාර්ථය ඒකයි. කවුරු හරි මේකෙන් සිය දහස් ගණනෙන් ඉගෙනගෙන අකුරක් හරි ඉගෙනගෙන හොඳට හොඳ පුරවැසියෙක් වෙනවා නම් මට ඒක ගොඩාක් සතුටක් දුවේ. මම මොනවා හරි දෙයක් මේ ඉපදිච්ච රටට මගේ අනාගත දරුවන්ට අනාගතයට හැමෝටම මොනවා හරි දෙයක් කරයි කියලා මට සතුට වෙන්න පුළුවන්. ඕගොල්ලොත් ඒ වගේ හැමෝටම උදව් කරලා මේක ෂෙයා කරලා කියලා මේ ඉගෙන ගන්න හැමෝම එක පොකුරට ඉගෙනගෙන යන්න පුතේ. ඒක තමයි අපි කරන්න ඕන. එක්කෙනෙක් දෙන්නේ කොරාට ඉගෙනගෙන පාස් වෙන එක නෙවෙයි. හරි. Let's help all the innocent poor children to learn. අහිංසක දුප්පත් දරුවෝ හැමෝටම ඉගෙන ගන්න උදව් කරමු. innocent කියන්නේ අහිංසක පුතේ. පුව කියන්නේ දුප්පත්. මේ වාක්‍ය හොඳට කියලා මේ වගේ තේරුම ඉගෙනගෙන හොඳට ඉගෙනගෙන මතක තියාගන්න. right. ඊගාව අපි ගත්තේ let's spread. spread කියන්නේ පතුරු වෙනවා. මොකද්ද? kindness කරුණාව and compassion. compassion කියන්නේ අනුකම්පාව. compassion අනුකම්පාව, kindness කියන්නේ කරුණාව. අපි හැමෝටම කරුණාව, අනුකම්පාව පතුරවමු. කාටද? to everyone හැම කෙනාටම. let's spread. අපි හැම කෙනා අපි පතුරවමු. let's spread කියන්නේ අපි පතුරවමු මොනවද? kindness and compassion. කරුණාව සහ අනුකම්පාව කාටද? to everyone හැම කෙනාටම. හැම කෙනාටම කරුණාවන්ත වෙන්න පුතේ. හැම කෙනාටම අනුකම්පාව, දයාව, කරුණාව හිතේ තියාගන්න. අහිංසක සත්තුන්ට පවා. එතකොට තමයි තමන් හොඳ කෙනෙක් වෙන්නේ. අර කතාවක් තියෙනවනේ පුතේ. හිටියොත් හොඳට හැදී දෙවියොත් නමට වඳී. එතකොට තමයි විශ්වයෙන් විශ්ව ශක්තිය ලැබෙන්නේ. හොඳ අයට තමයි නරක අයට ඒ කරන නරක වැඩවල ප්‍රතිඵල පාරවලල්ලක් වගේ ආපහු එනවා පුතේ. ඒක තමයි අපේ දහමෙන් විස්තර කරන්නේ. ඒවා හොඳට ඉගෙන ගන්න. හරි. එතකොට මේක let's spread kindness and compassion to everyone. හැම දිනාටම කරුණාව අනුකම්පාව පතුරවමු. spread කියන්නේ පතුර වෙනවා. kindness කියන්නේ කරුණාව. compassion කියන්නේ අනුකම්පාව. හරි. ඊගාව වාක්‍ය let's study together. let's study. අපි ඉගෙන ගනිමු. together එකට and fulfill to expectation of our parents. අපේ දෙමව්පියන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරනවා. expect කියන්නේ බලාපොරොත්තුව, expectation කියන්නේ බලාපොරොත්තුව, fulfill කියන්නේ ඉෂ්ට කරනවා. fulfill කියන්නේ ඉෂ්ට කරනවා. හැමෝම එකතු වෙලා ඉගෙනගෙන අපේ දෙමව්පියන්ගේ බලාපොරොත්තු ඉටු කරමු. එතකොට fulfill කියන්නේ ඉටු කරනවා, study කියන්නේ ඉගෙන ගන්නවා, expectation කියන්නේ බලාපොරොත්තුව. expect කියන්නේ පුතේ බලාපොරොත්තු වෙනවා. expectation කියන්නේ බලාපොරොත්තුව. එතකොට මේ වාක්‍ය හොඳට ඉගෙන ගන්න. let's study together and fulfill the expectation of our parents. අපේ දෙමව්පියන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරමු. අපි සියලුම දෙනා එකට එකතු වෙලා ඉගෙනගෙන. හරි. ඊගාව එක let's all come and win together. let's all come and win together. හැමෝම එකට ඇවිල්ලා ජය ගන්න, දිනන්න. හැමෝම එක්ව ජය ගන්න. I wish honestly everyone to be success. මම හැමෝටම සාර්ථක වෙන්න කියා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ওই ටික තමයි අද කියන්නේ. let's කියන එකෙන් වාක්‍ය ගොඩාක් හදලා ඉගෙන ගන්න පුතේ. මේ ටික හොඳට ඉගෙන ගන්න. මේක මං කිව්වේ හැමෝම හොඳ ළමයි වෙන්න, හොඳ දරුවෝ වෙන්න. අපිට ගොඩාක් දෙයක් මේ රටට, ජාතියට, ආගමට කරන්න තියෙනවා. දෙමව්පියෝ ගොඩාක් දුක් මහන්සිලා අපිට ඉගෙන ගන්නවා නම් ඒගොල්ලන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න වෙනවා. ඒක නිසා හැමෝම හිතවල අනුකම්පාව, දයාව, කරුණාව වඩාගෙන හැමෝටම උදව් කරගෙන මහන්සි වෙලා උනන්දු වෙලා කම්මැලි නැතුව හොඳට ඉගෙනගෙන හොඳ අය වෙන්න පුතේ. ඒක තමයි මගේ බලාපොරොත්තුව. හැමෝගෙම බලාපොරොත්තුව ඒකයි. එතකොට ඕගොල්ලෝ රටට, ජාතියට, ආගමට වැඩදායි හොඳ පුරවැසියෝ ටිකක් වෙනවා. හොඳයි පුතේ. එමනම් මගේ YouTube channel එකට අලුතෙන් ඇවිල්ලා ඉන්නවා නම් කවුරු හරි subscribe කරන්න. එතනම තියෙන bell එකත් click කරන්න. සියලුම දෙනාට ගොඩක් ආදරෙයි. හැමදාම එන්න, ඉගෙන ගන්න, සාර්ථක වෙන්න. සියලුම දෙනාට තෙරුවන් සරණයි. goodbye.